මේ සුළඟ මත රැගෙන යන දුර තාම දන්නැති තවත් එක වේලුණු පතක්. අතැර හෝ අත් හැරී බෝ කල් සිසිර සුළඟේ ඔහේ පාවෙන ගමන් තිතක් වී නොපෙනී යන ගහ දිහාමයි බලන් උන්නේ මං. ඒ හුළඟටම මුදා හැරලා තවත් එක් වේලුණු පතක්. ඒ පතේ අත ගහ එවා ඇත ඇබිත්තන් කෙටි ලියමනක්. නික්ම යන්නට අවසරලු මට තබා ඇත නැවතුම් තිතක්.